ආයිබෝවන් m.r.kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ විනාඩි 2ක් වැනි සුළු කාලයක් ඇතුළත හදාගන්න පුළුවන් කැරට් මැල්ලුමක්. ඉතින් අපි බලමු මේ කැරට් මැල්ලුම හදන්නේ කොහොමද කියලා, මොනවාද ඕන කරන්නේ කියලා මේක හදාගන්න. මම මෙතන කැරට් අලයක් අරගෙන තිනවා, ටිකක් තරමක් ලොකු කැරට් අලයක් පිළිවත් කරලා. අපි දැන් මේක ග්‍රේටර් කරගමු හොඳට. කැරට් ටික කපාගෙන හරියන්නේ නැහැ, අනිවාර්යෙන් අපි ග්‍රේටර් කරගන්න ඕනේ මේකට. ඉතින් මේ තියෙන්නේ මම ග්‍රේටර් කරගත්ත කැරට් ටික. මම දැන් රටලුණු ගෙඩි භාගයක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. පොල් මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. ඒකට මම ලුණු කුඩු එකතු කරගන්නවා, රස අනුව කෑලි මිරිස් තේහෙන්දක් එකතු කරගත්තා. ඔයාලා කැමති නම් මේකට ගම් මිරිස් කුඩුත් එකතු කරගෙන හොඳට අනා ගන්න. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්නවා. ඒකට අර ලුණු ටික එකතු කරගෙන හොඳට ඒක රන්වන් පාට වෙනකන් තෙලේ බැද ගන්න ඕනේ. ඒක රන්වන් පාට වුණාට පස්සේ අපි මේ පොල් ටික එකතු කරගන්නවා. පොල් ටික තප්පර 10ක් විතර තෙලේ මෙලවෙන්න දෙන්න ඕනේ. දැන් මම මේකටම අර ග්‍රේටර් කරගත්ත කැරට් ටික එකතු කරගන්නවා. කැරට් ටික දැන් මේ පොල් එක හොඳට කවලම් කරගන්න ඕනේ. තප්පර 30ක් වගේ ප්‍රමාණයක් මේ කැරට් ටික මැලවුණාම ඇති. දැන් මගේ කැරට් ටික මැලවිලා තියෙන්නේ. මේ ගානට එන්න මැලවුණාම ඇති. හරි, ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත කැරට් මැල්ලුම. මේක හදන්න වැඩි වෙලාවක් යන්නෙත් නෑ. කාර්යබහුල ගෘහණියන්ට නම් මේක ගොඩාක් හොඳයි. මේ වගේ දෙයක් හදාගන්න එක වෙලාවත් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, මේ වගේ වෙනස් ආකාරයේ කෑම වීඩියෝ බලන්න. ඉතින් මම තවත් අලුත් මේ වගේ කෑම රෙසිපි එකක් අරගෙන ඉක්මනටම ඔයාලා හම්බ වෙන්න එන්නම්. ඔයාලට සුබ දවසක්.